मम कुमार सेनानायक वाइल्ड ट्रेस यूट्यूब चैनल के अदापि उत्साह ओगलंट विनस्म आकार वीडियो का पेन्न डी इन्े कोलंब रत्नपुर पारे कुरुवीट नगरे किलोमीटर कीपैक एतुलटवेन्न एरत्न किन गमपहुकल सिरीपाद अडवी अभी मे उत्साह अवारे समंडल कांद मुदुने पीटल तीन श्रीपतुल श्रीपादे किन स्थाने दक्वा पियनगन्नाय मेतन सिटन मे दिपस सीत गंगुल दक्वा वनगतु विष्णुन हंसला कीपनमा वेड सिग्नवा अतरम ओन अल्पेच जीवितयक गत करनवा लोकोत्तर सुवे सदा भावनावा केदिला अपि उन्वहंसलागे अरमुण करायेंड शक्ति धैर्य लगावेंड किला प्रार्थना करमु अपि मे हिमिनमोल अतरिन विशेषतु हिमिनमा किन्नवा रटड लोकेट अनावेकि कियपु सह अनागते गेन कियन्न पुलुवन शक्तियक एति हिमिनमा ए तमयि लेल्वल सद्दा जीव हामुदुरु अत्तटम अपि मे गमने मेदहरियेदि उन्वहंसे मुण गहेनवा उन्वहंसे मुण गहिला अपि बलापोरोत्तु वेन ओगोल्लन्ट विशेष धर्म साक्षात्कारक वीडियो वेडसटहन इदिरिपत् करन्न आयुवां केला सिलुदना पिलिगन्नवा अद वाइल्ड रेस यूट्यूब नालिका वेनुवेन अलुत् देयक् अपि करन्न हितुवेय मेतुवक्कल अपि करे परिसरय पिलिबंद वनजीविन् पिलिबंद वेडसटहन नमुत् अपि मे अवस्थावे विशेष स्थानयकट पेमिनिया पेर अवसर पतला मे श्रीपाद अडवियट मे श्रीपाद अडविये विशेष हिमिनम वेडवासय करना ये हिमिनम लेलवल सद्दा जीव स्वामीनवासे ये स्वामीनवासे वनमासीव वेड इन्ने अपे पेरा अवसर ए उन्वहांसेगें अरगन अपि मे स्थानेट पेमिनिया उन्वहांसे वेड सिटिन्ने अत्तरम किव इताम दुष्कर मे कैले मेद गल गुहावक नमुत उन्वहांसे अपे आराधनाव पिलियारगन में ए गल गुहावे सिट पेरमगट वेडिया अपि मुनगहन उन्वहांसेट अपे नमस्कार पूरक अवसर में अवस्थावे उदकर सिट मम उन्वहांसेगे इसेल्लम अहन्न कैमती मे वनबीम विशेष स्थानयक मे वनबीम पूजनीय वशें पारिसरिक वशें विशेष स्थानयक मम उन्वहांसे मेवागे प्रश्न कहना इसम स्वामीन महांस ऐ स्वामीन महांस मेवागे स्थान लंका विशाल वनगत प्रदेश तीन अवस्थावक मेवेनि वन तोरगत्ते ऐ ओब वहांसे भावना योगी वेडसीटी विशाल वनगत प्रदेश तीन अवस्था मिगत में विशाल वनगत प्रदेश सिंहराज वनगताय मेक वन प्रदेश अभी तो महादेवंत वनगत अल्लाह तरम बिंक अभी तीन अल्लाह तरम महावन तीन लोके विना प्रदेश मे अल्लाडम बिंग खडे अभी भावना कर अल्लाडम बिंग प्रदेश आरक्षा कर गनी मे आवश्यकता तीन मेवागेतन खयागिन वैदेन बुद्ध पुत्रेक मम मगे सम्मा संबुदुरजानन वहांसे मिथंट वैदिया एक निशा इतिं अपि वाडिन मिथंट सम्मा संबुदुरजानन वहांसे के पाद स्पर्श लबपु उन्वहांसे वैदपु समन लकंद इतिं ए संज्ञाव दीला तियेन्ने अपिट सुदुसु परिसरे कियन एक मे समन लकंद एक निशा अभी बुद्धपुत्र उन्वहांसे अनुगामकी बुद्धपुत्र हटियट
ඔබලත් අනුගාමිකයින් ඒ අයට සුදුසු බින්කඩක් භාවනා සඳහා වෙන දඩාවතේ යෑමට මේක පාවිච්චි නොකළ යුතුය. එහෙමයි. එතකොට ස්වාමීන් වහන්සේ මේ පරිසරය සහ බුදුදහම අතර තියෙන බැඳීම කොහොමද ස්වාමීන් වහන්සේ දකින්නේ? ඇත්තටම මේ පරිසරය මිනිස්සුන්ගේ ජීව නාලිකාව ඇත්තට මේකේ ඔක්සිජන් නිස්පාදනය කරන මිනිසුන්ට ජීවත් වෙන්න ජීවන රටාව පෙළගස්සන්න පුළුවන් මේ වනයේත් එක්ක හරියට බැඳුණු මිනිස්සෙක්ට වනයට ආදරය කරන කෙනෙක්ට ඒ වගේ බුදුදහමත් එක්ක කොහොමද මේ බැඳිලා තියෙන්නේ මේ පරිසරය? බුදුදහමත් එක්ක බැඳිලා තියෙන්නේ දරුවෝ මෙහෙමයි. බෝසතාණන් වහන්සේ සිදුහත් කුමාරයා සුද්ධෝදන රජුගේ රජමාලිගාවේ හැදිලා වැඩිලා විවාහ ජීවිතයටත් පත් වෙලා ඒක අපි දකින්නේ නාගරික දර්ශනයක්. රජමැදුර සුද්ධෝදන රජුගේ අන්තපුරයක් රම්‍ය සුරම්‍ය සුබ මාලිගා වල හිටියා. ඒ ඉඳලා හැල්ලා මේක බොරුවක්, මේක පැවැත්විය යුතු දෙයක් නොවේ කියන අදහස තේරුම් ගත්තා. එහෙමයි. මොකද මේ කොන්ක්‍රීට් වනාන්තරය රජුලන්ට තියෙන්නේ නැති. ඒ වගේ සුඛ විහරණය නැවැත්විය යුතුයි. ඒ තියෙන්නේ මිනිස් ක්‍රියාකාරකම් වලින් ගොඩ නගපුවා. එතන ස්වභාව ධර්මයේ නැහැ මිනිස් ක්‍රියාකාරකම්. සුද්ධෝදන රජුගේ රජමාලිගාවත් මිනිස් ක්‍රියාකාරකම්. එතන නැහැ ස්වභාව ධර්ම. ඉතින් ඒක නිසා පරිසරය නැත්තම් ස්වභාව ධර්ම. අන්න බෝසතන් වහන්සේ නික්ම ගියා කියන්නේ ඒක අතහැර යාම. ඒක හරියන්නේ නැහැ කියලා තේරුම් ගත්තා. ඒක අතහැර යෑම, අතහැර ගියේ පරිසරයට, ස්වභාව ධර්ම පරිසරයට. අන්න ඒක තමයි මේ වනගත සියව තියෙන වටිනා සිද්ධාන්තය. පරිසරය හා බැඳිච්ච සත්‍යය. මෙන්න මේ හේතුව තමයි බුදුහාමුදුරන් වහන්සේ දුටුවේ දැක්කේ. ඒක තමයි ලෝකවාසී ජනතාවට පෙන්නුම් කොල්ලා දුන්නේ නික්ම යෑම කියලා. මේ කොන්ක්‍රීට් වනාන්තරෙන් තමයි නික්ම ගියේ. ගිහිල්ලා වනගත වුණා. ඒක පරිසරය. ඒක ආරක්ෂා කරා. විනාශ කරේ නැහැ. සුද්ධෝදන රජුරෝ ඒ කළා තියෙන්නේ මිනිස් ක්‍රියාකාරකම් තුළින් එතන කාම ලෝකයක් පවත්ත මේක. ඒකට වෙනත් මතයක් තුළ බෝසතාණන් වහන්සේව ඇතහැරලා තමයි පරිසරය වනගතව තෝරා ගත්තේ. එහෙමයි. එතකොට ස්වාමීන් වහන්සේ මේ මිනිස් ක්‍රියාකාරකම් නිසා මේ පරිසරය විනාශය අපි කොහොමද නවත්තන්න පුළුවන් අපිට? ඇත්තටම දැන් විශාල විනාශයක් වෙලා තියෙනවා මිනිස් ක්‍රියාකාරකම් නිසා. මේක රාජ්‍ය තන්ත්‍රයට අයිති කියාවලිය. රාජ්‍ය තන්ත්‍රයේ ඉඳලා බෝසතාණන් වහන්සේ රාජ්‍ය තන්ත්‍රයේ නීතියේ රාජ්‍ය තන්ත්‍රයේ ඉඳලා ඒවා අතහැරලයි ආවේ මෙහාට. එතකොට අතහැරීම මොනවද? අවි ආයුධ. එහෙමයි. අතහැරියේ. අතහැරලා වනගත. එහෙනම් අවි ආයුධ අතහැරලා වනගත වුණාට පස්සේ ඒ වනගත වෙච්ච බෝසතාණන් වහන්සේ සහ එයයි වනය ආරක්ෂා කරන්න නෙවෙයි ආයේ වනය භුක්ති විඳින්න. ස්වභාව ධර්මයේ භුක්ති විඳින්න ආවේ. මේක ආරක්ෂා කරන්න අවශ්‍යක ගන්නවත් නෙවෙයි. ස්වභාවයෙන්ම තිබිච්ච දේ. කවුරුවක් හදපු නිර්මාණය කරපු දෙයක් නෙවෙයි. ස්වභාව නිර්මාණය මේ වනය. ඒකට ආවා ස්වභාව ධර්මයට. මේක විනාශ කරන්නේ අන්න අර අවි ආයුධ තියන අය. රජවරු සහ නැති ඇමතිවරු සහ අනිකුත් මිනිසු. උන්ට කියන්න ඕන මේක රැප් කපං. අපිට මේ කටයුතු කරගන්න. එහෙමයි. එහෙම නැතුව වනය ආරක්ෂා කිරීම අපිටයි දෙන්නේ මිනිස් ක්‍රියාකාරකම් බලවත්. උන් ළඟ තියෙන අවි ආයුධ. අපි නිරායුධ. අපි ළඟ ධර්මයේ එතන තියෙන අධර්මය. අධර්මයේ තුලින් විනාශ වෙනවා මේක. ධර්මය තුලින් ආරක්ෂා කරනවා.
ඉතින් අපි ආරක්ෂා කරනවා කියන්නේ අපි වනගත උනාහන ඒක ආරක්ෂා වීමමයි. එහෙමනම් මේ පාලක පිරිස දැනගත යුතුයි වන ආරක්ෂාව. එහෙම නැතුව මේ බෝඩ් එකක් ගහලා සෝබනේට කතා කියලා වන රක්ෂක ඇමතිවරේ පත් කළා බොරු සෝබනේ අදානනේ සැබෑ ක්‍රියාකලාපයක් ඇති කිරීම. එහෙමයි. වනසර වන පද්ධතිය ආරක්ෂා කිරීම. ඒක ඒ කියන්නේ මිනිසා විසින්ම ඒක නිර්මාණය කර යුතුයි ඒ පරිසරය. නිර්මාණය විනාශ නොකර හිටියනම් ස්වභාව ධර්මයේ පවති. හොඳයි අද අපේ සාකච්ඡාව පැවැත්වුවේ වනවාසී ලේල්වල සද්දාජීව ස්වාමීන් වහන්සේ සමගයි. උන්වහන්සේ වැඩ සිටින්නේ අති දුෂ්කර ස්ථානයක. අපි වෙනුවෙන් මේ ස්ථානයට පැමිණලා මේ අපේ නාලිකාව හා සම්බන්ධ ප්‍රේක්ෂකයන් දැනුවත් කිරීම පිළිබඳ උන්වහන්සේට අපේ දෙපා නමද නමස්කාර කරනවා මේ අවස්ථාවේ. අපි නැවතත් දවසක උන්වහන්සේ සම්බන්ධ කිරීමට අපි උත්සාහ ගන්නවා. ඇත්තටම උන්වහන්සේ ලේසියෙන් බැහැ දකින්න බැහැ අති දුෂ්කර ස්ථානයක වැඩවසන නිසා. මා හිතන්නේ කිසිම කෙනෙකුට උන්වහන්සේ බය දකින්න අවසරත් නැහැ. හේතුව උන්වහන්සේ වනවාසීව දැහැමින් භාවනා යෝගීව වැඩවසන්නේ. අපු වෙනුවෙන් මේ වෙලාව ලබා දුන්නාට මා සියලු ප්‍රේක්ෂකයන් වෙනුවෙන් උන්වහන්සේට නමස්කාර කරනවා මේ අවස්ථාවේ. ස්තුතියි.